Professional Practice Chapter 5 Intellectual Property. එතකොට මේකේ තියෙන sub topics ටික අපි බලමු මොනවාද අපිට කතා කරන්න තියෙන්නේ කියලා. Intellectual property කියන්නේ මොනවාද? Copyrights කියන්නේ මොනවාද? Patents කියන්නේ මොනවාද? Trademarks කියන්නේ මොනවාද? ඊළඟට cases මේ copyright violation සම්බන්ධයෙන් courts වල ගියපු cases කීපයක් අපි discuss කරනවා. ඊළඟට confidentiality කියන්නේ මොකද්ද? Confidential information කියන්නේ ඊළඟට Creative Commons license resources, domain names, වලට අදාළ copyright issues and fair use policy ඔය ටික තමයි අපි discuss කරන්නේ. Okay, දැන් අපි ඉස්සෙල්ලම බලමු මොනවාද මේ intellectual properties කියන්නේ කියලා. සරලවම කියනවා නම් intellectual property is the property that is intangible. ඒ කියන්නේ අල්ලන්න බැරි properties වලට තමයි intellectual property නැත්නම් බුද්ධිමය දේපල කියලා කියන්නේ. එතකොට අල්ලන්න පුළුවන් දේවල් ගත්තොත් සහ අල්ලන්න බැරි properties ගත්තොත් ওই දෙක අතර ප්‍රධාන වෙනසක් තියෙනවා. දැන් tangible property එකක් හොරකම් කරොත් හිතන්න මගේ ෆෝන් එක කවුරු හරි හොරකම් කරා කියලා. මං ගාව ෆෝන් එක නෑ හොරා ගාව තියෙනවා. සරලයි. හැබැයි intangible නැත්නම් intellectual property එකක් හොරකම් කරොත් කතාව ඊට වැඩිය වෙනස්. ඒ කියන්නේ හිතන්නකෝ දැන් සින්දුවක්, ෆිල්ම් එකක්, software එකක්. දැන් මම software එකක් හදනවා. හදලා මං ගාව ඒක මගේ computer hard disk එකේ save කරලා තියෙදි කවුරු හරි pen drive එකක් ගහලා ඒකේ copy එකක් දාගෙන යනවා. ගිහිල්ලා ඒක විකුණනවා හරි මොන හරි කරනවා. ඒක මම දන්නෙත් නෑ හොරකම් කරලා කියලා. මොකද මං ගාව තාම තියෙනවනේ software එක. හැබැයි ඒකේ copy එක තව කෙනෙක් ගාව තියෙනවා. මං ගාව තියෙන ගමන් copy එකක් තව කෙනෙක් ගාව තියෙනවා. අන්න ඒක තමයි මේ කියන්නේ intellectual properties නැත්නම් intangible properties වල තියෙන විශේෂත්වය. හොරකම් කරා හොරා ගාවක් තියෙනවා, original owner ගාවක් තියෙනවා. Theft, taking away piece of someone's property with the intention permanently to deprive them of it. එතකොට හොරකම් කිරීම කියන්නේ මොකද්ද කියන එක මේ තියෙන්නේ. Property such as bicycles blah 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 ඒ කියන්නේ ඒක තමයි. Property that is intangible known as intellectual property is governed by different set of laws concerned with intellectual property rights. එතකොට අනිත් properties ඔක්කොම govern වෙන්නේ සාමාන්‍යයෙන් අර රටේ තියෙන criminal law එක යටතේ තමයි හොරකමක් සිද්ධ වුණොත් වෙන්නේ. ඒ කියන්නේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ. නමුත් intellectual properties වලට ඒ නීතිය හැමෝම ක්‍රියාත්මක කරන්න බෑ. ඒකට වෙනම නීති තියෙනවා. දැන් උදාහරණයක් විදිහට ලංකාවේ බුද්ධිමය දේපල පනත intellectual property rights act එක ආවේ 2003. 2003 දක්වා බුද්ධිමය දේපල වලට සාමාන්‍යයෙන් නඩු කියන්න උනේ සාමාන්‍ය නීති යටතේ. එතකොට හරිය ප්‍රශ්න ඇති වුණා ඒව සම්බන්ධයෙන්. දැන් ඔය බුද්ධිමය දේපල පනත යටතේ ඉස්සල්ලාම ගියපු නඩුවක් තමයි ඔයගලන්ට මතකද දන්නේ අර මේ රංගහල දැන් නඩාදුරේ කියලා සංගීත විජේසූරිය ඒක රැප් කරලා කිව්වා ඒ මනමේ නාට්‍යයේ තිබ්බ සින්දුව. ඊට පස්සේ විජේරත්නවර්ක ගොඩ ඒකට නඩු දැම්මා. ඒ නඩුවෙන් දිනන්න බැරි වුණා. ඒක බුද්ධිමය දේපල එයාගේ මොකද එයා තමයි ඒකේ ගායකයා. ඒක උල්ලංඝනය කරා කියලා එයාගේ බුද්ධිමය දේපල අයිතීන් උල්ලංඝනය කරා කියලා එයා නඩු දැම්මා. ඊට පස්සේ නඩුව පැරදුනා. ඊට පස්සේ මේ කියන්නේ සින්දුව ලියපු හඩ්සන් සම්පසිංහ ආයෙ නඩු දාලා එයාට සින්දුව කියන එක සංගීත විජේසූරිය සින්දුව කියන එක තහනම් කරා. ඔය බුද්ධිමය දේපල පනත යටතේ කියපු ඉස්සලම ගියපු නඩුවක් ලංකාවේ. ඒකට ඊට කලින් ඔයාට ලංකාවේ තිබ්බේ නෑ වෙනම පනතක් තිබ්බේ නෑ. සාමාන්‍ය නීතිය සාමාන්‍ය හොරකම යටතේ තමයි ඒවා ඒ කියන්නේ ඒවට නඩු ගියා. නමුත් හරියටම නීතියක් තිබ්බේ නෑ. එතකොට intellectual property rights is right to use, copy or reveal information about intellectual property. එතකොට intellectual property right කියන්නේ බුද්ධිමය දේපල අයිතීන් කියන්නේ මොනවාද? ඒක use කිරීමට, copy කිරීමට, ඒකෙන් information ගැනීමට තියෙන අයිතිය. Why it is important for us? Software can be very valuable. එතකොට software කියන්නේ intangible intellectual property එකක් නේ. අන්න ඒකයි මේ IT වලට මේක directly අදාළ වෙන්නේ. එතකොට in software and information systems industry, following rights should be looked on as a package, since different rights may be used to protect different aspects of piece of software. එතකොට දැන් software industry එකට directly අදාළ වෙනවා මොනවාද? copyrights, patents, confidential information and trademarks කියනවා. දැන් බලමු මේ මොනවාද කියන්නේ. හරිද? ඔන්න අපි example එකක් විදිහට ගමු. යම් කිසි ආයතනයක් අපි හිතමු ABC software development company එක software එකක් develop කරනවා. මොකක් හරි අපි හිතමු මේ national fuel pass වගේ මේ application එකක් QR code එක scan කරලා පෙන්නන මොන application එකක් develop කරනවා ABC software development company එක. එහෙම දෙයක් කරාම by default ඒගොල්ලොට මේක develop කරේ ඒගොල්ලන්ට copyrights යනවා. The law of copyright automatically protects the source code and all the documentation of the package from copy. එතකොට ඒක කොහෙන්වත් apply කරන්න register කරන්න දෙයක් නැහැ. ඒ original author මුල් author තමයි අර software එකේ copy කිරීමේ rights. ඒ කියන්නේ ඒක නැවත reproduce කිරීම, copy කිරීම, බෙදා හැරීම ඒ ඔක්කොම අයිතින් by default එයාට තමයි යන්නේ automatically protects.
හැබැයි ඕනනම් කම්පැනි එකට පුළුවන් පේටන්ට් එකක් ගන්න. ඒක වෙනම ඕගනයිසේෂන් එකකින් නැෂනල් ලෝ ඉන්ටර්නැෂනල් ලෙවල් එකකින් ඕගනයිසේෂන් එකකින් පේටන්ට් එකක් ඉල්ලන්න ඕන. පේටන්ට් එකකින් කියන්නේ මොකද්ද? අපි මෙහෙම සොෆ්ට්වෙයාර් එකක් හදලා තියෙනවා. යම් කිසි කාලයක් යනකම් ඒ වගේ සොෆ්ට්වෙයාර් එකක් තව කාටවත් හදන්න බෑ කියන. අපෙන් කොපි කරලා කොහොමත් හදන්න බෑ. අපෙන් කොපි කරලා හැදුවොත් අපිට නඩු දාන්න පුළුවන්. හැබැයි අපෙන් කොපි නොකර තව කෙනෙකුට අලුතෙන්ම හිතලා ඒ වගේ එකක් හදන්න පුළුවන්. ඒකත් නවත්තන එක තමයි පේටන්ට් කියන්නේ. ඒ කියන්නේ ඔරිජිනල් ඉන්වෙන්ටර් නැත්නම් ෆස්ට් ඉන්වෙන්ටර්ට මොනොපොලි එකක් දෙනවා යම් කිසි කාලයක් යනකම්. ඕකේ. ඊළඟට confidential information කියන්නේ මොකද්ද? අදාළ ආයතනයේ සේවකයෙක් ඒ ඉන්ෆර්මේෂන් ටික ලීක් කරොත් එළියට මේ සොෆ්ට්වෙයාර් එක මෙහෙමයි හදලා තියෙන්නේ කියලා ලීක් කරොත් ඒ ලීක් කරපු ඉන්ෆර්මේෂන් වලින් සොෆ්ට්වෙයාර් එකක් හැදුවොත් එහෙම අර සේවකයාට විරුද්ධව නඩු කියන්න පුළුවන් confidentiality එක breach කරා කියලා. ඕකේ. එතකොට ඊළඟට ට්‍රේඩ් මාක් කියන්නේ මොකද්ද? අර සොෆ්ට්වෙයාර් එක අපි මොකක් හරි නමක් සහ මාක් එකක් යටතේ තමයි ඒක ඩිස්ට්‍රිබියුට් කරන්නේ. එතකොට ඒ ට්‍රේඩ් මාක් එක හෝ ඒ නම අඩුම ගානේ කලර් කම්බිනේෂන්ස් වත් සාමාන්‍යයෙන් යූස් කරන්න බෑ වෙන කෙනෙකුට. මොකද ඒක එතකොට අරයාගේ රයිට්ස් ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි රයිට්ස් වයලේට් වුණා වගේ දෙයක් වෙනවා. එතකොට ඔකට හොඳ උදාහරණයක් තියෙනවා මේ මගේ යාළුවෙකුගේ දවසක් දැන් මේක අවුරුදු කීපයකට කලින් සිද්ධ වෙච්ච කතාවක්. උදේ පොරණ ගියා පොඩි වැඩකට. එතකොට මේ රත්නපුර නෙමෙයි මේ කොහෙද මේ පොරණ ඉඳන් අනිත් පැත්තට යන පාර කොහාටද යන්නේ ඒක රත්නපුර පාර තමයි. ඒක එනකොට දැන් අපි වැඩ ඉවර කළ උදේ එනකොට 10 මාට විතර මේ මොන හරි කන්නත් ඕන කියලා හිතාගෙන මේ එනකොට කොහෙන්ද මේ හොඳ තැනක් බලනවා කරන්න ඕන කියලා එනකොට මේ KFC chicken කියලා ගහලා තියෙනවා ලොකු බෝඩ් එකක්. අපි පොඩි හොඳයි කියලා හිතුවා. නැත්තම් මේ නොදන්න තැන් වලින් කරනවට වැඩිය KFC එකක් තියෙනවනේ KFC chicken තියෙනවා කියලා. ඉතින් ඔන්න දැන් වාහනේ කිට්ටු කරලා නවත්තන්න එනකොට අපි දැක්ක ඒක දැන් අපි දැක්කේ කෙලින්ම ඈතට KFC chicken. කෙලින්ම අර සුදු පාට රැවුල තියෙන මිනිහා රතු පාට මේවැකේ අර අකුරු සුදු අකුරු රතු පාට මේවැකේ ඒ විදිහම තියෙනවා. කිට්ටු කරනකොට අපි දැක්ක ඒක KFC නෙමෙයි මේක KEC කියලා. අර ෆොන්ට් එකෙන්ම ඒ විදිහටම ලියලා නාකියක් ඉන්නවා රැවුලත් එක්ක KEC. ඊට පස්සේ සාමාන්‍ය මොනගේල් මල හරි කියලා බහැලා තව ටිකක් කිට් වෙනකොට දැක්ක ඒක KEC chicken නෙමෙයි KEC kitchen. දැන් ඒක අපි දැක්ක ගමන් සම්පූර්ණයෙන් රැවටුණා. මායි මගේ යාළුවා දෙන්නම රැවටුණා. මේක KFC chicken කියලා නෑ මේක KEC kitchen. kitchenම තමයි ඒකේ මෙලෝ රහක් නැති මොනවාද මල ජරාල් වගේක් තිබ්බා. අන්තිමට ඉතින් කොහමද එකක් කාලා මොකක්ද එකක් බීලා ආවේ. හරි. එතකොට දැන් සම්පූර්ණයෙන් අර ට්‍රේඩ් මාක් එක වයලේට් කළා කොපිරයිට් ඉෂුව එකක් විතර තියෙන්නේ. අනිවාර්යෙන් KFC එකට ඒගොල්ලන්ට නඩු දාන්න පුළුවන්. මොකද ඒ ෆොන්ට්ස් ඒ අකුරු ඒ ෆොන්ට්ස් ඒ පාට ඊළඟට ලෝගෝස් ඒ විදිහටම යූස් කරලා තියෙනවා. නම විතරක් පොඩ්ඩක් වෙනස් කරලා KEC kitchen කියලා. trademark කියන කතාව තමයි ඔය තියෙන්නේ. The name and the logo would be registered as trademark to prevent other companies from using it on their products. එතකොට වෙනම product එකක් තමන්ගේ company එකකින් විදිහට වෙන්නන එක නවත්තන්න තමයි trademarks register කරන්න. The trademarks and patents කියන ඒවා by default මේ කියන්නේ by default හම්බෙන්නේ නැහැ වෙනම ඒවා register කරන්න. copyright කියන එක මේක by default හම්බෙන දෙයක්. confidentiality කියන එකත් කොහොමද register කරන්න ඕනේ අපේ information එක හොරෙන් ගිහිල්ලා දුන්නොත් එහෙම මේ කාට හරි මේක කෙලින්ම නීති විරෝධී ක්‍රියාවක් කරනවා කොහොමද රෙජිස්ටර් කරන්න තියන්න ඕනේ අපේ ඉන්ෆර්මේෂන් හොරෙන් දෙන්න බෑ කියලා. ඔය වගේ දෙයක් වුණා Pepsi එකේ ඒ කියන්නේ Coca-Cola එකේ එම්ප්ලොයි කෙනෙක් 2016 ද කොහෙද Pepsi එකට දෙන්න ගිහිල්ලා ෆෝමියුලා එක Coca-Cola ෆෝමියුලා එක Pepsi එකෙන් කරලා තියෙන්නේ ඒකටයි මේ Coca-Cola කම්පැනි එකටයි කියලා. හරි ඒගොල්ලෝ අරන් නෑ මොකද සාමාන්‍යයෙන් reputed companies ඒ වගේ තුට්ටු දෙකේ වැඩ කරන්නේ නෑ කවුරු හරි ගෙනල්ලා දුන්නා කියලා එහෙම ගන්නෑ. copyrights පළවෙනියෙන් අපි කතා කරන්නේ copyrights. මොකද්ද මේ copyrights කියන්නේ? right to copy කියන එක. වචනේ පරිසමාප්ති කිව්වොත් මොකද්ද? copy කිරීමට ඇති අයිතිය. හරි. right to copy. Copyright associated with primarily with the right to copy work. Copyright law protects three categories of work: original, literacy, dramatic, musical, and artistic works. Sound recordings, films, broadcast, and cable programs, and typographical arrangement of published editions. එතකොට පොත් වෙන්න පුළුවන්, software වෙන්න පුළුවන්. ඒවා තමයි මේ original literacy අතට තමයි software හැම යන්නේ. films ඒ ඕන දෙයක් copyright විදිහට තමයි ගන්න. In software industry concerned with the first category since 1988. එතකොට original literacy යටතේ තමයි software යන්නේ. Okay. Copyright Design and Patent Act states that the term literacy work include a table of completion, computer program,
preparatory design material for a computer program, certain databases. So even if you did copy the statement I equal I plus 1 from someone else's program, you will not have infringed their copyright because the word original in original literacy. එතකොට ඒක තමන්ම හොයාගත්තු අලුත් දෙයක් වෙන්න ඕන. තමන්ම ඉස්සෙල්ලා හොයාගත්තු දෙයක් වෙන්න ඕන. එහෙම නැත්නම් එක්කෙනෙක් ලූප් එකක් ලියපු විදිහටම තව එක්කෙනෙක් ලිව්වා කියලා හරියන්නේ නැහැ. මුළු වර්ක් එකම දෙයක් වෙන්න ඕන. දැන් මේ ෆිල්ම්ස් වගේ දේවල් ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා ඇති මේ ඕන තරම් මේ කොපීස් තියෙනවා. හුඟක් වෙලාවට අපි සිංහල ෆිල්ම් එකක් දකිනවා මේ ටික දවසකින් අපි ඒ වගේ හින්දි ෆිල්ම් එකක් දකිනවා. එතකොට අපිට තේරෙනවා මේ හින්දි එකෙන් කොපි කරලා කියලා. තව ටික දවසකින් අපි ඒ වගේ ඉංග්‍රීසි එකක් දකිනවා. එතකොට අපි දකිනවා ඒකත් කොපි කරලා තියෙන හොලිවුඩ් එකකින්. එහෙම අවස්ථා ඕන තරම් තියෙනවා. හරි. මම ඉස්සල්ලාම මේ පොඩි කාලේ ටීවී එකේ පෙන්නපු ෆිල්ම් එකක් දැක්කා. මොකද්ද? මම් බය නෑ ශාමා කියලා. හරිද? පොඩි කෙල්ලෙක් ගෙදර තනියම දාලා ගෙදර බැරි වෙලා මේගොල්ලෝ ගෙදර කට්ටිය ඔක්කොම රට යනවා. දැන් ඔයගොල්ලන්ට කතාව කියපු ගමන් ඔයගොල්ලෝ දන්නවා මොකද්ද ඔරිජිනල් ෆිල්ම් එක කියලා. දැන් මං කියනකොට ඔරිජිනල් ෆිල්ම් එක බලලා තිබ්බේ නෑ. ඔයගොල්ලෝ සමහරට ඕක බලලා ඇති. හරි. මම් බය නෑ ශාමා. ඒක තමයි මේ ෆිල්ම් එකේ නම. එතකොට මේ කෙල්ල ගෙදර දාලා යනවා. ඊට පස්සේ කොහොම හරි ගෙදරට හොරු පනින්න එනවා. හොරුන්ගෙන් කෙල්ල ගෙදර බේර ගන්න එකයි. ඒ සිද්ධිය තමයි තියෙන්නේ. අන්තිමේ පොඩි අවුලක් තිබ්බා ෆිල්ම් එකේ. එක තැනක තිබ්බා මේ අම්මා කොහේ හරි දැන් පවුලම ගිහින් තියෙන අපි හිතමු කොහේ හරි වෙන මොකක් හරි රටකට කියලා මේ අම්මා අන්තිමේ මේ රටේ ඉන්න වෑන් එකක් ආවේ. පොඩි කේස් එකක් තියෙනවා. කොහොමද මේ ලංකාව කියන්නේ මුහුදෙන් වට වෙච්ච රටක් නේ වෑන් එක ආවා කියලා ඒකෙත් තිබ්බා. හරි කමක් නැහැ කියලා බලාගෙන හිටියා. ටික දවසක් යනකොට ඔන්න හෝම් අලෝන් ෆිල්ම් එක ටීවී එකේ ගියා. තේරුනේ මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. එතකොට මේ ඒ වගේ ඕන තරම් ෆිල්ම්ස් කියන ඒවාත් ඕන තරම් කොපි කරනවා. හරි. Copyright law gives the owner of the copyright certain exclusive rights. The rights relevant to software are right to make copies, right to adapt the work, issue copies of the work to public, rent and lend, right to perform, play or show the work in public, and right to broadcast. So I think ඔක්කොම තියෙන්නේ කාටද? Original author. ඒක මුලින්ම කරපු කෙනාට. The rights of the copyright owner, in some cases, the permission may be implied rather than explicit. Example, the act of making a document available in the web implies people are allowed to view it over the internet, which involves copying it to the memory. Again, සමහර ලාට copy කිරීම ඒක technically වෙන දේවල් තියෙන ඒවා ප්‍රශ්නයක් නෑ. දැන් අපි මොකක් හරි දෙයක් copy කිරීම තහනම් වුණත් අපි ඒක බලනකොට අපේ RAM එකට copy වෙනවානේ. ඒ එතනදී copyright violation එකක් වෙන්නේ නෑ. These rights last for 70 years after the death of the author, but there are many exceptions and special cases which override this. Copyright law does not give the owner of the copyright any power to prevent someone else using or publishing identical material. අන්න ඔක හොඳට මතක තියාගන්න. ඒක නවත්තන්න මොකෙන්ද patent එකකින්. කියන්නේ තව කෙනෙක් තමන්ගේ එක බලන්නෙම නැතුව අලුතෙන්ම ඒ වගේම දෙයක් හැදුවා කියලා මේ කොපිරයිට් ඕනට නඩු දාන්න බෑ. දැන් මේ ෆිල්ම්ස් වලත් එහෙම සිද්ධියක් තියෙනවා. හැබැයි ඉතින් අර මොකක් හරි මේ සිංහල හරි හින්දි ගොම් කොපියක් බලපුවම අපිට තේරෙනවා අරක අමුවේ කොපි කළා කියලා. නමුත් එයාට කියන්නවා නෑ මටත් මේක මේ මගේ උළුවට ආපු දෙයක් කියලා. නමුත් ඒක එහෙම ඇත්තටම ආව නම් ප්‍රශ්නයක් නෑ කියන එකයි මේ කියන්නේ. They can show that they did not produce it by copying the original work or copyrighted work. Okay. The law specifically permits certain actions in relation to copyright work that you have right to use, can make a backup of a program. You can have Microsoft එකෙන් Windows ගත්තොත් අපිට බෑනේ ඒක copy කරන්න. හැබැයි මට මගේ backup purpose එකට copy එකක් දාගන්න ප්‍රශ්නයක් නැහැ. Decompile a program to correct errors in and obtain the information you need to write the program that will incorporate with it. ඒ කියන්නේ ඒක adapt කරගන්න අපේ environment එකට ඕනනම් decompile කරන්න පුළුවන්. හැබැයි decompile කරලා ඒක වෙන software එකක් හදලා විකුණන්න බෑ. Can sell your right to use the program in the same way that you can sell a book you own. අන්න ඒකත් කරන්න පුළුවන්. ඒ කියන්නේ Microsoft CD එකක් ගත්තොත් මට පුළුවන් මගේ computer එකෙන් ඒක uninstall කරලා වෙන කෙනෙකුට ඒක විකුණන්න. හැබැයි මගේ computer තියෙද්දි වික්කොත් ඒක කරන්න. මේක තමයි කියලා තියෙන මංගාව copy එකක් තියෙන්න බෑ. Okay. ඊළඟට databases වලට ගියොත් copyright subsets in a database if it's constitute the authors on intellectual creation. Many databases do not satisfy this criterion but require a lot of effort and
a lot of money to prepare. Examples might include databases of hotels, pop songs, and geographic data. Encourage the production of such modest but useful databases. Regulations were introduced in 1997 to create special intellectual property right called the database right. ඒ කියන්නේ අර database එකක එකම data තියෙන්න පුළුවන්. එතනදී ඒක copyright violation එකක් වෙන්නේ නැහැ කියන එකයි ඔය කියලා තියෙන්නේ. This subsists in a database if there has been substantial investment to obtaining, verifying or presenting the contents of the database at least for 15 years and prevents anyone from extracting or reusing all or substantial part of database without owner's permission. If it is updated, the new 15-year period will start. Copyright infringement. Again, infringe කරනවා කියන එක කඩනවා. තමන්ගේ අයිතිය කඩනවා. Anyone who without permission does one of the things that are exclusive, exclusive rights එකක් හරි මේවා කරොත් ඒක copyright infringement එකක් වෙනවා. ඒක levels දෙකකට වෙනවා. මොකද්ද? Primary infringement take place whenever any of the exclusive rights of the copyright owner is breached. Secondary occurs when primary infringement occurs in a business or commercial context. ඒ කියන්නේ මම CD එකක් ගහලා තව කම්පියුටර් එකකට ඉන්ස්ටෝල් කරගන්න එකයි මම CD එකක් ගහලා විකුණන එකයි කියන එක තමයි ඔය කියන්නේ. හරිද? ඒ කියන්නේ මම හරි විදිහට සල්ලි දීලා එක CD එකක් අරන් මම ඒකේ කොපියක් තව කම්පියුටර් එකකට ඉන්ස්ටෝල් මගේම කම්පියුටර්ස් දෙකට ඉන්ස්ටෝල් කරනවා. ඒක බිස්නස් පර්පස් නෙමෙයි. හැබැයි මම ඒක කොපි ගහලා තව කොපි 1000ක් විකුණනවා කියන අන්න secondary infringement. Primary infringement is a matter of civil courts. එතකොට secondary infringement ගත්තොත් එහෙම ඒක occurs when primary infringement occurs in business context. In this case, software involves trading in pirated software, using pirated software within a business. So ඔක්කොම යන්නේ secondary infringement. يعني තමන්ගේ පුද්ගලික කම්පියුටරේ පොර කොපියක් ඉන්ස්ටෝල් කරගෙන ඉන්න එක එකක් හරි ඉන්ස්ටෝල් කරන් ඉන්න එක primary infringement. තමන්ගේ ආයතනයේ කම්පියුටර්ස් 50කට දාලා තියෙන එක secondary. Okay. There are some cases in which it may be difficult to demonstrate that copying has taken place. Books of mathematical tables, source codes, දැන් software එක හැමම copy කරන්නේ නැතුව source code එක කොහෙන් හරි leak වෙලා ඒක copy කරොත් ඒකත් හොයාගන්න අමාරුයි. Ownership and licensing. Ownership කියන්නේ මොකද්ද? software එකක් වගේ දෙයක් හදන කෙනාට තියෙන අයිතිය. දැන් Microsoft එක තමයි Windows 10 එකේ අයිතිය තියෙන්නේ. license එකක් කියන්නේ මොකද්ද? අපි ඇත්තටම ඒකේ මේ software එක buy කරලා නැහැ. අපි software එක license කරලා තියෙනවා to use only on one computer. අන්න ඒක. ඒ දෙක තමයි මේ ownership and licensing කියන එකේ වෙනස. The owner of the copyright can transfer ownership to someone else. This is known as assignment of the copyright. හරිද? එතකොට license එකක් කියන්නේ ඒක use කරන්න පාවිච්චි කරන license. The owner of the copyright can license other people or organization to carry out some of the activities that are otherwise exclusive rights of the copyright owner. එතකොට දැන් Microsoft එක Windows 10 විකුණනවා කියන්නේ ඩොලර් බිලියන් ගානකට ඒගොල්ලෝ ඒක විකුණයි විකුණන්න ඕන නම්. එතකොට අයිතිය ට්‍රාන්ස්ෆර් වෙනවා. හැබැයි අපිට Microsoft එකෙන් රුපියල් 30-40000කට දෙන්නේ software එක විකුණන්න නෙමෙයි මේක පාවිච්චි කරන්න අවසර දෙනවා. නැතුව software එක විකුණලා නැහැ. හරි. හොඳට මතක තියාගන්න software එක විකුණලා නැහැ අපි. හරි. දැන් උදාහරණයක් විදිහට ඔය මේ ෆිල්ම්ස් යනකොට යටින් වැටෙනවානේ තිනා කියලානේ. ඒ මොකද්ද? තිස්ස නාගොඩ විතාන. දැන් මම හිතන්නේ යාගේ පුතා තමයි ඕක කරන්නේ. තිස්ස නාගොඩ විතානට ෆිල්ම් එක විකුණලා ඕනර්ෂිප් එක ට්‍රාන්ස්ෆර් කළා. ෆිල්ම් එකක ඕනර්ෂිප් එක කාට තියෙන ප්‍රොඩියුසර් යම් කිසි ගානකට ෆිල්ම් එක විකුණනවා. එතකොට එතනින් එහාට ප්‍රොඩියුසර්ට අයිතියක් නැහැ. අරයට තමයි කොපීස් ක්‍රියේට් කිරීම, පබ්ලික් ඩිස්ප්ලේ ඔක්කොම අයිතිය තියෙන්නේ. එතකොට අපි කඩෙන් ගිහිල්ලා CD එකක් ගන්නවා කියන්නේ ඔරිජිනල් CD එකක් ගත්තොත් එහෙම ඒ කියන්නේ හරි විදියට හොර කොපියක් නෙමෙයි හොඳ කොපියක් ගත්තොත් එහෙම අපි රුපියල් 500,000ක් දීලා එතනදි වෙන්නේ අපිට විතරක් මේ ෆිල්ම් එක ගෙදරදී බලන්න අපි ලයිසන් එකක් කරන් තියෙනවා. හරි අපිට බෑ ඒකේ කොපීස් ගහලා විකුණන්න. හැබැයි තිස්සනාගොඩ විතාන මොකද කරලා තියෙන්නේ? එයා ඕනර්ෂිප් එක ට්‍රාන්ස්ෆර් කරගෙන තියෙනවා එයාට කොපීස් ගහලා විකුණන්න. අන්න ඒ වගේ කතාවක් තමයි ඕනර්ෂිප් and licensing කියලා. ඕකේ. මෙන්න තියෙනවා කේසස් ටිකක් copyright violations වලට සිද්ධ වෙච්ච එක රටවල් වල. හරිද? මේ කේසස් ටික මම එකින් එක කියවන්නේ. ඕගලන්ටත් කියවන්න දෙයක් තියෙන්න බෑ. ඕගොල්ලෝ කියවගෙන බලා ගන්න මොනවාද වෙලා තියෙන්නේ කියලා. ඕකේ. දැන් අපි යමු confidential information වලට. එතකොට confidential information කියන්නේ මොනවාද? ඒකටත් වෙනම law එකක් නෑ protect කරන්න. හැබැයි
දැන් අර Coca-Cola එකේ ෆෝමියුලා එක එළියට දෙන්න කිය අන්න ඒක confidentiality එක violate කරා වෙනවා. එතකොට අපි යම් කිසි ඕගනයිසේෂන් එකක වැඩ කරනවා නම් ඒ ඕගනයිසේෂන් එකේ sensitive data වලට අපිට access තියෙනවා. අපිට බෑ ඕගනයිසේෂන් එකේ අවසරකින් තොරව ඒවා එළියට දෙන්න. හරිද? එතකොට ඒක confidentiality එක breach කරා වෙනවා. ඊළඟට අපි මොකක් හරි ආයතනයක රෙජිස්ටර් වෙනකොට අපේ දැන් අපි තුන් බැංකුවක account එකක් හදනකොට අපි personal details අපේ දෙනවා ගොඩක් දේවල් බැංකුවට. එතකොට බැංකුව වැඩ කරන සේවකයෙක් ඒ details එක හොරෙන් අරන් තව කාට හරි දුන්නොත් ඒක confidentiality එක breach කරලා තියෙනවා. එතකොට obligation of when the critical point is that information must be must have been given to that person in circumstances that give rise to what is known as obligation of confidence. Confidential information is not at all the same thing as professional skill and expertise. There is an implicit obligation of confidence of employees restraining them from revealing confidential information relating to their employer and its business. එතකොට යාට ඉබේම පැවරෙන obligation එකක් තියෙනවා. Obligation of confidence කියන්නේ ඒකයි. ඒවා එළියට දෙන්න බෑ. ආය අමුතුවෙන් ඒක කියන්න දෙයක් නෙමෙයි. හරි? In order to ensure that employees is aware about of this commitment, it will be reaffirmed in the employment contract. සමහර විට contract එකේ දාන්න පුළුවන්. නොදැම්මා කියලා ඒක දෙන්න පුළුවන් කියන එක නෙමෙයි ඒකේ තේරුම. Okay. non disclosure agreement එකක් තියෙන්න පුළුවන්. මේවා disclose කරන්නේ නැහැ කාටවත් කියලා. ඊළඟට එහෙම නැතත් ඒ disclose කරන්න බෑ. හැබැයි එහෙම තිබ්බොත් අර agreement එකේ විදිහට දඩ ගෙවන්න. There is no specific contractual term that creates an obligation of confidence, such as obligation may still exist if a reasonable person acting in the place of the receptionist of the recipient of the information would reasonably understand that the information was being given to them in confidence. ඒක සාමාන්‍ය දැනීමෙන් Taman තේරුම් ගන්න ඕනේ agreement එකක් නැතත් මේවා හැම එළියට දෙන්න බෑ කියලා. Okay. Trade secret වෙළඳ රහස් ඒ කියන්නේ අර business organizations අතර තියෙන දේවල් තමයි. දැන් උදාහරණයක් විදිහට ෆෝමියුලා එකක් ගත්තොත් Coca-Cola ෆෝමියුලා එක ඒක වෙළඳ රහසක්. KFC එකේ අර chicken මටේට දාන බැටර් එක හදන විදිහේ ඒක trade secret එකක්. එතකොට trade secret refers to novel and effective techniques that companies develop to enable them to produce goods if efficiently, or perhaps to produce goods that are uniquely attractive to their target market. Examples on, it is important that the trade secrets need to be only discussed in conditions where the obligation of confidence exists. ඒක ඩිස්කස් කරන තැන ඉන්න සේවකයෝ දැනගන්න ඕන Tamanට මේකේ ලොකු වගකීමක් තියෙනවා කියන එක දැනගෙන ඉන්න තැනක විතරක් ඩිස්කස් කරන්න ඕන. ඒක ප්‍රසිද්ධිය ඕන තැන එපා තැන හැමතැනම ඩිස්කස් කරලා වැඩක් නැහැ. ඕකේ. ඊළඟට public interest disclosure. ඒ කියන්නේ අර මේක සාමාන්‍ය professional organizations, professional bodies වලත් යම් කිසි ඒ කියන්නේ දෙයක් අපි කරනකොට අපේ professional capacity එකේ අපිට තියෙනවා මේ මහජනයාට හානි නොවන විදිහට කරන්න. Obligation of confidentiality is not absolute. A court may rule that it is in the public interest that certain confidential information is disclosed. ඒ කියන්නේ මොකක් හරි හිතන්න හොරෙන් හදනවා මොකක් හරි ෆෝමියුලා එකක් ඒක පිපුරුවොත් එහෙම මුළු නගරෙම විනාශ වෙනවා. එතකොට ඒක එළියට දුන්නොත් එහෙම අන්නේ public interest එක තමයි ඒක එළියට දීලා තියෙන්නේ කියලා එයා ඒක disclosure of information will be qualifying disclosure if one or more of the following has occurred. මම කියපු જાතිය ඒවා වෙනවනම් එතනදී ආයතනයේ එළියට දෙන එක මේ අර public interest එක යටතේ කරපු ඉඳ ඒක මේ trade secret එකක් හෝ මේ මොකද්ද confidentiality violation එකක් වෙන්නේ නැහැ. Okay. The worker making a qualifying disclosure will only be protected against the victimization of the disclosure is made in the right circumstances. In this case, the disclosure is known as protected disclosure. The right circumstances first raise the matter internally. It is if it is insufficient disclosure, the information to be professional body or a public official, and in most serious cases disclosure to the media. එතකොට ඊළඟට කරන්න ඕන ඒක පිළිබඳව
එළියෙන් ඉන්න නිලධාරියෙකුට දැනුම් දෙන එක ඒත් බැරි නම් මොකද්ද කරන්න ඕන ජනමාධ්‍යට කියන. patent එක කියන්නේ මොකද්ද කියලා මම කිව්වා. Inventors are often hesitant to reveal the details of their innovation since they fear that someone else might copy it. ඒ කියන්නේ මොකක් හරි දෙයක් අලුතෙන් දෙයක් හොයාගත්ත මිනිස්සෙක් ඒක හදපු විදිහ කියන්න බයයි. මොකද වෙන කෙනෙකුත් ඒ වගේ ඒ කියන්නේ මම දන්නේ නැතුව ඒක කොපි කරලා විකුණනවා. වෙන රටක වෙන්නත් පුළුවන්. සමහරට රටේම වෙන තැනක වෙන්න පුළුවන්. දන්නේත් නැතුව විකුණනවා. මොකද තමන් ප්‍රසිද්ධ කරපු හින්දා. හරිද? ඒක ආරක්ෂා කරන්න තමයි පේටන්ට් තියෙන්නේ. එතකොට ඔරිජිනල් ඉන්වෙන්ටර්ගේ එක කොපි කරලා හෝ අලුතෙන් මේ වගේ කෙනෙක් ඒ කියන්නේ කෙනෙකුට කොපි නොකර හදලා හෝ ඒක එළියට දාලා ඒ කියන්නේ ලාභ ගන්න බෑ. Patent is a temporary right granted by the state enabling an inventor to prevent other people from exploiting his invention without his permission. අලුතෙන්ම තමන් හොයාගන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. හැබැයි ඒක වෙළඳ පොළට දානකොට මෙයාගෙන් අවසර ගන්න ඕනේ. මෙයා තමයි ඔරිජිනල් ඉන්වෙන්ටර්, ෆස්ට් ඉන්වෙන්ටර්. ඔකේ. විස්තර ටික කියව ගන්න. මේ තියෙන එයාට දෙනවා ටෙම්පරරි මොනොපොලි එකක්. ඒ කියන්නේ යම් කිසි කාලයකට දෙන්නේ. අවුරුදු 10ක් 15ක් 20ක් 30ක් යනකම් මේක කරන්න බෑ. ඒ වගේ දෙනවා. After the monopoly period expires, everyone else is free to exploit the invention. And because of the disclosure made by the inventor, it is very easy to do so. ඒකට මොනවාද පේටන්ට් කරන්න පුළුවන්? අලුත් දෙයක් වෙන්න ඕන. දැන් software patent කරන්න පුළුවන්. hardware අලුත් equipment එකක් හදුවොත් patent කරන්න පුළුවන්. Volvo එකෙන් තමයි seat belt එක අද අපි පාවිච්චි කරන වාහනවල seat belt එක වහගෙන තියෙන. හැබැයි ඒගොල්ලෝ ඒක patent කරලා නැහැ. මොකද ඕන කෙනෙකුට එතකොට ඒක පාවිච්චි කරන්න පුළුවන්. මිනිසුන්ගේ ජීවිත ආරක්ෂා කරගන්න පුළුවන් කියලා. නැත්නම් ඒගොල්ලන්ට ඒක patent කරන්න තිබ්බා. මේ තියෙන්නේ excluded areas. හරිද? scientific theories වලට patents ගන්න බෑ. මේ තියෙන gravity කියන එකට ආරයට කවුද මේ අපගේ ඔළුවට වැටෙන්නේ නිව්ටන්. අයිසෙක් නිව්ටන්ට ඒකට patent ගන්න බෑ gravity එක හොයාගත්තේ මට gravity එකයි තියෙන්නේ මට කියලා එහෙම patent ගන්න බෑ. mathematical methods වලට ගන්න බෑ. ඊළඟට literacy, dramatic, musical or artistic work or any other aesthetic creation. ඒ කොපිරයිට් තියෙනවා හැබැයි පේටන්ට් ගන්න බෑ. කියන්නේ මං ෆිල්ම් එකක් හදුවා ඒ වගේ ෆිල්ම් එකක් තව කාටවත් හදන්න එහෙම කරන්න බෑනේ. නේද? ඒ කියන්නේ සින්දුවක් කිව්වා මේ තාලේ තියෙන සින්දුවක් තව කාටවත් කියන්න එහෙම කරන්න බෑ. හැබැයි කොපිරයිට් වලින් ආරක්ෂා කරන්න පුළුවන් මම මගේ සින්දුව කොපි කරලා තමයි මේක හැදුවේ කියලා. හරි පේටන්ට් ගන්න බෑ. හොඳට මතක තියාගන්න. The presentation of information, a scheme, rule or method of performing mental act blah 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 ඉතින් ඔක් කියව ගන්න මොනවද? එතකොට පේටන්ට් එක obtain කරන හැටි. එතකොට copyright වගේ නෙමේ patent එක ඒ අදාළ organisation එකේ කියන්නේ ඉස්සෙල්ලම රට ඇතුලේ ඊට පස්සේ international level එකට යනවා නම් ඒ international patent organizations වලින් ඒව apply කරලා ඒක ඒ database එක ඊට පස්සේ ඒගොල්ලෝ check කරනවා මේ වගේ patent එකක් තව කවුරු හරි අරන් තියනවාද කියලා. මොකද නැත්තම් දෙන්නෙකුට patent දුන්නා වෙනවනේ. එහෙම නැත්තම් ඒගොල්ලෝ patent එක grant කරනවා. එතකොට patent එක enforce කරන්න පුළුවන් court එකක. ඒ කියන්නේ කවුරු හරි මගේ patent මට patent එකක් තියෙන එක මේ වගේ හැදුවොත් කියලා කියන්න පුළුවන් මේ මගේ patent එක violate කළා කියලා. එතකොට ඒක එයා මගෙන් copy නොකරද කරාද කියන එක අදාළ නැහැ. මට විතරයි හදන්න පුළුවන්. ඒ කියන්නේ අලුතෙන් දෙයක් අපි හදනකොට අපි බලන්න ඕනේ මීට කලින් එහෙම එකක් කවුරු හරි හදලා patent එකක් අරන් තියනවාද කියලා. දැන් ඕකටත් තියෙනවා කතාවක්. සමහර ඔය වගේ දෙයක් අලුතෙන් හදලා publish නොකර patent එක අරන් තියාගෙන ඉන්නවා. කවුරු හරි ඒ වගේ දෙයක් හදපුවා නඩු දාන්න බලාගෙන. එහෙම ඒවා තියෙනවා. හරිද? patents වල ඔහොම කතාවකුත් තියෙනවා. ඒ කියන්නේ මොකක් හරි software එකක් කියලා මොකක් හරි software එකක් හදලා ඒක ප්‍රසිද්ධියටපත් කරන්නෙත් නෑ. හැබැයි මම patent එකක් අරන් තියෙනවා. හරිද? එතකොට ඒ වගේ එකක් තව කවුරු හරි හදලා මෙහෙම එකක් හදලා නෑ කියලා හිතලා ප්‍රසිද්ධියටපත් කරොත් මං ගිහිලා නඩු දාලා බර ගණන් අය කරා. එහෙම ඒවා ඕන තරම් තියෙනවා. hardware software දෙපැත්තටම ඕවා තියෙනවා. patent අරන් මේ ඒ කියන්නේ මේ හංගලා තියෙනවා. හරිද? ඒතර software patents කියන්නේ මොනවාද? එතකොට patent ගන්න ඕන මොන වගේ අවස්ථාවකටද? අදාළ නැති වෙන්නේ මොන වගේ අවස්ථාවකද? trademarks කියන්නේ මොනවාද? මේවා කියව ගන්න. හරි මේ තියෙන ඔක්කොම කියව ගන්න මුළු විභාගෙට අහන්න පුළුවන් මේ පොඩි පොඩි දේවල්. මොකද මේක ටිකක් ලොකු chapter එකක්. ඒක නිසා මේවා ඔක්කොම හරියට කියව ගන්න. trademark එක කියන්නේ මොකක්ද කියලා මම කිව්වා. මේ තියෙන examples Coca-Cola. ඒ කියන්නේ ඒකේ පාට ලකුණු ලියලා තියෙන font එක නම the characteristic shape of the Coca-Cola bottle ඒකත් trademark එක.
කොකාකෝලා බෝතලේ හදලා තියෙන්නේ කොහොමද? අර මේ සාමාන්‍යයෙන් කාන්තාවක නිරූපණය වෙන විදිහට තමයි කොකාකෝලා බෝතලේ ෂේප් එක හදලා තියෙන්නේ. ඒක කොකාකෝලා බෝතලේ ඇල්ලුවාම නිකන් කාන්තාව ඉනෙන් අල්ලගත්තා වගේ ෆීලිං එකක් එන්නලු කොකාකෝලා බෝතලේ හදලා තියෙන්නේ. The large M that serves advertise McDonald's hamburger outlets. ඇත්තටම මේක මේ M අකුරක් නෙමෙයි තියෙන්නේ. හරිද? ඔය මොකද්ද මේ golden arcs කියලා කියන්නේ. ඕක මේ මම හිතන ෆිල්ම් එකක් තියෙනවා. ඕක පොඩ්ඩක් බලන්න මේ මට මතක ෆිල්ම් එකේ නම. ඕකේ මේ තියෙන M අකුර නෙමෙයි හැමෝම හිතන් ඉන්නවා මේ McDonald's එකේ අර ලොකු කොට කහ පාට තියෙන M අකුර කියලා. M අකුර නෙමෙයි golden arcs එක තියෙන්නේ. හරි? ඒකත් වැරදි. ට්‍රේඩ්මාර්ක්ස් කියන ඒවා රෙජිස්ටර් කරන්න ඕනේ. ඒකනේ ට්‍රේඩ්මාර්ක් එකේ අග ගහලා තියෙන R අකුරක් නේ. R අකුරක් රවුම් ඇතුලේ. ඒක රෙජිස්ටර් කියලා ගහලා. හරි. The primary purpose of trademark legislation is to stop the sale of bonds or counterfeit goods. Example, මම ඉතින් example එක කිව්වන් trademark එකට දැන් මට වෙච්ච දෙයක්. හරි. ඒවා බලන්න. එතකොට මේවා කියව ගන්න. මොකද්ද කියලා මොකද මම විස්තරේ කියලා තියෙන්නේ. I think trademarks are an effective way of protecting retail package software from piracy. එතකොට දැන් software එකක් copy කළා ඒක Microsoft කියලා ගහලා වික්කොත් එහෙම copyright violation එකකුත් කළා වෙනවා trademark violation එකකුත් කළා වෙනවා දෙකක් කළා වෙනවා. එතකොට නඩු දෙකයි. හරි. අන්න ඒකයි කතාව. එතකොට දැන් මේ ඒක නඩු දෙකක් දාන්න පුළුවන් කෙලින්. හරි. ඇයි trademark එකක් violate කළා software එකක් pirated copy. Okay. Creative Commons gives user the ability to legally use a piece of media in their product or design. එතකොට අපි Microsoft එකෙන් license ගන්න software එක පාවිච්චි. Creative Commons is a standardized set of license that cover artists worldwide. It allows creators to set legal boundaries around public users of their work, including copying, distribution, and use of designs. A major goal behind Creative Commons is to make sure that creators get the proper credit for their work. These licenses are straightforward and easy to understand for the listener. And these licenses are based on existing copyright laws. And beyond that, creators can give listeners extra rights to use in their works. How do I allow commercial use? How do I allow creation of derivative works? If the licensor permits the creation of derivative works, can choose any user of the work to license the derivative work under license that has the same conditions. We call this idea share alike. It is a mechanism that, if chosen, can help the development of the digital world. Again, සින්දුවක් ගත්තොත් සින්දුවකට වටිනාකම මෙච්චරයි කියලා. දැන් ඩෙරිවේටිව් වර්ක් කියන්නේ ඒකයි. සින්දුවකට වටිනාකම මෙච්චරයි කියලා නෙමෙයි තියෙන්නේ. ඒ කියන්නේ කියන ගායකයන්ව ඒක වෙනස් වෙනවා. හරිද? ඒ වගේ තියෙන ෆයිනෑන්ෂල් කොන්ට්‍රැක්ට් එකක්. Share like inspired by GNU General Public License used in many free and open source software products. එතකොට එතනදී කියලා තියෙන්නේ GNU public license එකකට share කරොත් එහෙම ඒක අපිට පුළුවන් ඕන විදිහකට ඒ කියන්නේ දැන් GNU public license එක යටතේ ගත්තු software එකක් අපිට edit කරන්න පුළුවන්. edit කළා අපිට බෑ ඒක edit කරන්න බෑ කියලා මේ ආයෙ share කරන්න. අපි ඒක GNU එකක් අරන් edit කරා නම් අපි ඒක market එකට දාන්නත් ඕනේ මේක free and open source විදිහටම edit කරන්න පුළුවන් කියලා. අන්න ඒක තමයි GNU public license එකෙන් කියන්නේ. Okay. එතකොට මේ තියෙන්නේ 4 rights. Attribution by. In order to use the work, you need to attribute the original author of the work. Since version 2.0 Creative Commons license require attribution to the creator and include by element. ඒ කියන්නේ අර සාමාන්‍යයෙන් කියන්න ඕනේ මේක මෙයාගෙන් තමයි මම ගත්තේ කියන එක සඳහන් කරලා තියෙනවා. Share like license may distribute derivative works only under license identical to, not more restrictive than හොඳම උදාහරණේ GNU. එතකොට GNU එක යටතේ ගත්තු software එකක් අපි edit කළා GNU අයින් කරලා share කරන්න බෑ. ඒක තමයි GNU එකේ කියන්නේ. Non commercial license may copy, distribute, display, perform the work and make derivative works and remixes based on only the non commercial purposes. So non commercial purposes වලට ඒක modify කරන්න පුළුවන්. And no derivative works
license may copy, distribute, display, and perform only verbatim copies of the work, not derivative works and remixes based on it. ඒ කියන්නේ ඒකම නෙමෙයි ඒක වෙනස් කරපු ඒවා විතරයි publish කරන්න පුළුවන්. Okay. The CC license එතකොට ඒ කියන්නේ then baseline rights such as right to distribute the copyrighted work worldwide for non-commercial purposes and without modification. Different versions of the license prescribe different rights. The last two clauses are not free content license. For software, Creative Commons license, three free license created by other institutions, BSD, GNU and GNU GPL. එතකොට මේකේ ඉතුරු දේවල් ටිකක් කියව ගන්න. ඉතින් ඒවයි descriptions ටික මේ ඒවා දාන විදිය. Creative Commons license. මේවයි logos එක්කම තියෙනවා. Okay. Domain names. In the beginning, domain names were only intended to use as way to make connecting computers. They are now used to identify businesses. Again, business domain name. They are frequently used in advertising. Conversely, it is not surprising that companies should want to use their trademarks or their company names as their domain names. Domain names are usually allocated by non-governmental organizations. They are normally allocated on first come first serve basis. ICANN එකනේ මේකට අදාළ අධිපති. එතකොට Internet Corporation for Assigned Names and Numbers is an internationally organized non-profit organization. Its main responsibility is ensuring that the same domain name will always lead to the same internet location where it is used from and whatever the circumstances. In practice, ICANN delegates the responsibility for assigning individual domain names to other bodies. Again, then උදාහරණයක් විදියට .lk domain එක ලංකාවට දීලා තියෙනවා ඕන විදියකට ඒක manage කරගන්න. Okay. මේ cyber spotting කියන්නේ මොකද්ද? යම් කිසි company එකක නමින් වෙන කවුරු හරි domain name එකක් අරගෙන ඒක තියාගෙන ඉන්නවා. අර company එකට ඕන වෙච්ච දවසට අර මිනිස්සයාට ලොකු ඩොලර් ගාණක් ගෙවලා තමයි ගන්න වෙන්නේ. fb.com එකට එහෙම වැඩක් වුණා. Facebook කියලා තියෙන්නේ ඕක. හැබැයි හැමෝම FB කියලා කියනවා. කවුරු හරි ඔය fb.com එක රෙජිස්ටර් කරලා තිබ්බේ ඉතින් රුපියල් 2-3000 යන්නේ සයිට් එකක් රෙජිස්ටර් කරා. අන්තිම ඩොලර් මිලියන් 10ක් ද කොහෙද දීලා තමයි fb.com එක ගත්තේ Facebook එකේ. හරි සයිබර් ස්පොටින් කියන්නේ අන්න ඒ කතාව. ඊළඟට fair use policy. ඒ කියන්නේ මේ copyright infringement කරන්න අවසර දීලා තියෙන අවස්ථාවක් තමයි මේ fair use policy කියන්නේ. Fair use is a legal doctrine that promotes freedom of expression by permitting the unlicensed use of copyrighted works for these things: criticisms, comments, news reporting, teaching, scholarship, research. ඕවට පුළුවන් use කරන්න copyrighted work එකක්. එතකොට ඒවා fair use policy එක යටතේ ගන්න. ඒවට permission ගන්න ඕනේ නැහැ විශේෂයෙන්. එතකොට 4 factors of fair use: the purpose and character of the use, including whether the use is a commercial nature or non-profit nature. Okay. The nature of the copyrighted work, analyze the degree to which the work that was used relates to copyright purposes, encouraging creative expressions. Using more creative, imaginative work, use of unpublished work is less likely to be considered fair. එතකොට පබ්ලිෂ් කරපුවා තමයි පාවිච්චි කරන්න පුළුවන්. පබ්ලිෂ් නොකරපුවා එහෙම fair use කියලාවත් ගන්න බෑ. එතකොට amount and substantiality of the portion used in relation to the copyrighted work as a whole. එතකොට ගන්න කෑල්ල අර මුළු copyright work එකම ගන්නවා නම් එතන ප්‍රශ්නයක් තියෙනවා. නමුත් ඒකෙන් පොඩි කෑල්ලක් නම් ගන්න ඒක අදාළ නැහැ. ඒ කියන්නේ දැන් ඔය ෆිල්ම්ස් ගත්තොත් එහෙම ෆිල්ම්ස් ගෙඩි පිටින් නෑනේ YouTube එකේ. හැබැයි ෆිල්ම්ස් වල කෑලි ඕන තරම් YouTube වල Facebook වල වගේ social media වල යනවනේ. එතකොට එක එක නිකන් එක්කෝ background music එක වෙනස් කරලා ඔය වගේ දානවා. හැබැයි පොඩි කෑල්ලක් විතරයි. මුළු එකම දාන්නේ නෑනේ. අන්න ඒක තමයි මේ කියන්නේ amount එක.
the effect of the use upon potential market for the value of the copyrighted work. ඒක පාවිච්චි කරා කියලා දැන් අපි හිතමු මොකක් හරි දෙයක් සින්දුවක් හරි ෆිල්ම් එකක් හරි අපි නිකන් ක්ලාස් එකේ පෙන්නනවා මොකක් හරි දෙයක් කේස් ස්ටඩි එකකට. ඒකෙන් ෆිල්ම් එකට මේ කියන්නේ ඒක බලපු නිසා ෆිල්ම් එක බලන පිරිස අඩුවීමක් වෙන්නේ නැහැ. අන්න ඒ වගේ දෙයක්. ඒ කියන්නේ ඒකෙන් මොන වගේ රිස්ක් එකක්ද ඔරිජිනල් වර්ක් එකට තියෙන්නේ. බලන්න. ඕකේ. එතකොට මේ chapter එක යටතේ අපි intellectual properties කියන්නේ මොනවද, copyrights කියන්නේ මොනවද, confidentiality, patents, trademarks, creative commons license, domain names and fair use policy කියන sections ටික තමයි කරන්නේ. creative commons license කියන්නේ note එක හරියට බලා ගන්න. බොරුවට මම ඒක discuss කරන්න කාලය ගත කරන්නේ. මෙන්න intellectual property rights නැත්නම් intellectual property ගැන තියෙන chapter එක chapter 5.